සාදරයෙන් පිළිගන්නවා මගේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න හැමෝම. අද මම අල වලින් crispy snack එකක් හදනවා. ඉතින් මේක ඔයගොල්ලන්ට තේ බොන්න හදා ගන්න පුළුවන්, පොඩි බඩගින්නටවත් හදා ගන්න පුළුවන්. අල ගෙඩි දෙකක් මම තම්බලා ගත්තා. මම අල කපලා තමයි තම්බන්නේ. එතකොට අපිට ඉක්මනට තම්බ ගන්න පුළුවන්. ඉතින් මම මේ කපාගත්ත අල ටිකේ පොත ඔක්කොම සුද්ධ කරගන්නවා. සුද්ධ කරගත්ත අල අපි හොඳට පොඩි කරගන්න ඕනේ. කැට පොඩ්ඩක්වත් හිටින්න නැති වෙන විදිහට හොඳට පොඩි කරගන්න. තලපයක් වෙනකම්ම පොඩි කරගත්ත අල ටිකට මම එකතු කරගන්නවා ලුණු තේ හැඳි කාලක් වගේ. ඊට පස්සේ මිරිස් තේ හැන්දක් එකතු කරගන්නවා. ඊළඟට මම කෝන් පිටි මේස හැඳි 3ක් එකතු කරගන්නවා. මම මේක නැවත අනා ගන්නවා. අපිට තෙත ගතිය නැති වෙනකම් මේක අනා ගන්න ඕනේ. ඒක නිසා කෝන් පිටි මදි වුණොත් ඔයගොල්ලන් නැවත දාගෙන තෙත ගතිය නැති වෙනකම්ම මේක අනා ගන්න. ඊළඟට මම අත් දෙකේ තෙල් ටිකක් ගාගෙන අපි හදාගත්ත තලපෙන් චූටි බෝල හදා ගන්නවා. ඔයාලට කැමති නම් බෝල හැඩය නැතුව මෙන්න මේ විදිහට උනත් කරගන්න පුළුවන්. ඊළඟට අපි හදාගත්ත අල බෝල ගැඹුරු තෙලේ බැද ගන්න ඕනේ. ඉතින් තෙල් එක හොඳටම රත් වුණාට පස්සේ මම මේ බෝල ටික ගැඹුරු තෙලේ බැද ගන්නවා. ඒ වගේම ඔයගොල්ලෝ මේක ක්‍රිස්පි වෙන්නම බැද ගන්න ඕනේ. එහෙම නැති වුණොත් එහෙම මේක අර තෙත ගතිය එනවා. ඒක නිසා හොඳට ක්‍රිස්පි වෙනකම් බැද ගන්න. අල බෝල හරියට බැදුනහම අපි මේ විදිහට කඩපුවාම මැද හිස්ව තියෙන්න ඕනේ. දිනපතා මෙවැනි රෙසිපි වීඩියෝ නැරඹීම සඳහා අපේ channel එක subscribe කරලා අපෙත් එක්ක එකතු වෙන්න කියලා ආදරයෙන් ඉල්ලනවා. ඔබ සැමට සුබ දවසක්.